ආයිබෝවන්. අපි අද කතා කරන්නේ නායකත්වය. නායකත්වය ඇති කරගන්න නම් මොනවද කියන එක. අපි ඒකෙදී අවධානය යොමු කරගන්නේ මේ නායකයෙක් වෙන්න කියන එක පිළිබඳව මේ වැඩමුළු අත්පොත වර්ක් බුක් එක. මේක අපි එක් දින නායකත්ව වැඩසටහන් වලදී පාවිච්චි කරන වර්ක් බුක් එක. ඒකෙදී අපි එක මාතෘකාවක් වෙන්නේ මේ නායකත්වය ඇති කර ගැනීමට නම් මොනවද කරන්න ඕනේ කියන එක. අපි බොහෝ ඇක්ටිවිටි ලබා දෙනවා. ඒකෙදී වැදගත් වෙන අපි මූලධර්ම 9ක් ඔස්සේ මම අද මේ නායකත්වයේ ඇති කර ගැනීමට නම් අපි කළ යුතු දේවල් පිළිබඳව කෙටි සාකච්ඡාවක් කරනවා. පළවෙනි එක ආත්ම විශ්වාසය. තමාවම විශ්වාස කරගන්න ඕනේ. ඒ කියන්නේ නායකත්වයේ ඇති කරගන්න තියෙන ප්‍රධානම දේ තමයි තමන්ට තමා විශ්වාස කරගන්න එක. බොහෝ දරුවන්ට පොඩි කාලේ මේ ආත්ම විශ්වාසය ඇති කරන්න ඕන. self esteem කියලා කියනවා. ආත්ම අභිමානය, ප්‍රතිජනනාත්මක තත්වයන්. එතකොට ආත්ම පේරණයන් විවිධ විදිහට කියනවා. එතකොට මේක ඇති කරගන්න නම් හොඳ මානසික පරිසරයක්, හොඳ චිත්ත වේග සංවර්ධනයක් අවශ්‍යයි. පොඩි කාලේ, ළමා කාලේ පළවෙනි අවුරුදු 5 තුල. එහෙම වුණොත් තමයි මේ විශ්වාසය ඇති වෙන්නේ. විශේෂයෙන් පාසල් අධ්‍යාපනයේදී බොහෝ අයට මේ අධ්‍යාපනය පිළිබඳව එයාගේ විශ්වාසය ඇති කරන්න ඕනේ. මට පුළුවන් කියන විශ්වාසය. එහෙම නැත්නම් එයා 3, 4, 5 පන්ති වලදී විශේෂයෙන් 1, 2 පන්ති ගොඩාක් වෙලාට ක්‍රියාකාරකම් නිසා අපිට අහුවෙන්නේ නැහැ. ඒගොල්ලෝ අනිත් අයගෙන් බලනවා. තමන්ට හොච්චන දන්න උත්තරේ වුණත් අනිත් එක්කෙනාගේ උත්තරේ බලලා ඒක තමයි විශ්වාස කරන්නේ. අනුන්ගෙන් ඩිෆෙන්ඩ් වෙනවා. එතකොට මේ නායකත්වයට ඇති කරගන්න නම් මුල් කාලේ ඉඳන්ම හරි වැරදි තමාව විශ්වාස කරන්න. ඒ පුහුණුව, ඒ අත්දැකීම්, ඒ පරිචයන්, ඒ නිපුණතාවයන් අපි ලබා දෙන්න ඕනේ. ඒකයි පළවෙනි දේ තමාව විශ්වාස කරන්න කියන එක. දෙවෙනි එක ආත්ම විශ්වාසය ගොඩනගා ගන්න කියන එක. ඒ කියන්නේ self esteem පැත්ත. කවදාවත් ආත්ම විශ්වාසය ගොඩනගා ගන්න බැරි නම් එයාට ස්වාධීනව නැගිටින්න අපහසුයි. ඉතින් එයා අනාගතයේ පුද්ගලයට අතීරණ අරගෙන අනාගතයේ රටට හොඳ වැඩදායි පුද්ගලයෙක් වෙන්න නම් තමන්ගේ ආත්ම විශ්වාසය වැඩි කරගන්න ඕනේ. එතකොට ඒ ආත්ම විශ්වාසය වැඩි කරගන්න නම් පාසලේදී, නිවසේදී, සමාජයේදී විවිධ ක්‍රියාකාරකම් වල යෙදෙන්න ඕනේ. ඒක අධ්‍යාපනයෙන්, විධිමත් අධ්‍යාපනයෙන්, නොවිධිමත් අධ්‍යාපනයෙන්, අවිධිමත් අධ්‍යාපනයෙන් වෙන්න පුළුවන්. නැත්නම් විෂය වැඩවලදී සහ විෂය සමගාමී වැඩවලදී, විෂය බාහිර වැඩවලදී වෙන්න පුළුවන්. විවිධ විදිහ වෙන්න පුළුවන්. මේ සියල්ලම වෙන්නේ අධ්‍යාපනය. මේ වැදි වෙන්න ඕනේ අපි පුජ්‍යලයාට, හැම පුජ්‍යලයකටම ඔයාට බෑ නෑ කියන වචනේ නෑ පුතේ, ඔයාට පුළුවන්. ඔයා විශ්වාසය ඇති කරගන්න. ඔයා අසාර්ථක වුණාට කවදා හරි ඔයා සාර්ථක වෙනවා. ඔයාගේ ඒකේ පියවර තියෙනවා කියන ප්‍රතිජනනාත්මක අදහස්. ඒ කියන්නේ පොසිටිව් දේවල් තමයි ළමයට ගොඩනගන්න ඕනේ. නැත්තම් ළමයා නෙගටිව් වෙනවා. සමහරව ඥාන වලින්ම නෙගටිව් අදහස් තියෙන්න පුළුවන්. ඒව පරිසරයෙන් වෙනස් කරන්න ඕනේ. සමහරුන්ට අපි බෑ නෑ කියන දේවල්ම කියලා තමයි එයාගේ පොඩි කාලේ ඉඳන් මනසේ යටිහිතේ අවරෝධනය වෙනවා නෙගටිව් අදහස්. එතකොට ඒගොල්ලෝ තමාව කෙරෙහි විශ්වාසයක් නැහැ. තමා කෙරෙහි ආත්ම අභිමානයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඒක අපිට ගොඩාක් වෙලාවට වෙනස් කරන්න නම් මේ නායකත්ව කියන පුහුණු වැඩසටහන් වලදී අපිට සොයා බලන්න වෙනවා පුජ්‍යලයාගේ චරිතායනය පිළිබඳව. තුන්වෙනි කරුණ විදිහට මම ඉදිරිපත් කරන්නේ මේ නායකත්වය ඇති කර ගැනීමට නම් ඉටු කළ යුතු කාර්යයන් අවධානය කරන්න. එතකොට නායකයෙක් විදිහට මොකද්ද අපි ලොකු පළල් මෙහෙ පැතිරෙන්න මානසිකව සමහරුගේ මානසික කම්පය යන්නේ බීටා නිකන් නොසන්තුන් මොලේ කම්මලක් වගේ අවුල් මොකක් කරන්න මේක කරනාසේ තව එකක් හිතන පාඩම් කරනාසේ වෙන දෙයක් කරනවා. ඒ කියන්නේ ඉලක්කගත වෙන්නේ නැහැ. දවසේ ඕනිම කෙනෙක්ගේ දවස අරමුණක් ගොඩනගන්න ඕනේ. දවසේ යනවා කියලා තේරෙන්න ඕන. අපි දවසේ මෙහෙම කරනවා, ගීතයක් අහනවා, සෞන්දර්ය ක්‍රියාකාරකම් යෙදෙනවා, ක්‍රීඩාවක යෙදෙනවා, අධ්‍යාපනය කරනවා, ලියනවා, යම්කිසි දෙයක් සමන් දෙනවා. එහෙම යම්කිසි දවස එයාට තේරෙන්න ඕන හරි සාර්ථක විදිහට යනවා. වැඩක් කරනවා, ගෙදර වැඩක්, ඒ වගේ දේවල්. ඉතින් ඉටු කළ යුතු කාර්යයන් අපි අවධානය කරන්න ඕනේ. පුජ්‍යලයාගේ මොන වගේ දේවල්ද මං ඉටු කරන්නේ? මගෙන් මොකද්ද විය යුත්තේ? මගේ වගකීම් මොනවද? මට අයිති කොටස මොකද්ද? ඒක මං සාර්ථකව කරන්නේ කොහොමද කියන එක පන්ති කාමරේ වෙන්න පුළුවන්, නිවසේදී වෙන්න පුළුවන්. හැම පුජ්‍යලයෙක් තුළම තමන්ගේ කාර්ය ඉටු වෙනවා නම් එතන හරිම ලස්සනයි. එතන හරිම යාන්ත්‍රිකව ඒ දේ යනවා. ක්‍රමානුකූලව යන එක කාටවත් අධීක්ෂණය බලන්න දෙයක් නැහැ. ඒක හරිම සාර්ථකව යනවා. ඒවා හොඳ නායකත්ව තියෙන තැන්වල විතරයි ඒ වගේ දේවල් තියෙන්නේ. එතකොට අපි හතරවෙනි කරුණ විදිහට තියෙන්නේ විවෘත වන්න, ප්‍රතිපෝෂණය ලබා ගන්න. නායකයෙක් විදිහට ඕපන් වෙන්න ඕන. සැඟ වෙලා හිතේ එකක් තියාගෙන එකක් කරන එහෙම බෑ.
එයා ඉතා පැහැදිලිව නිශ්චිත වෙන්න ඕන, නිශ්චිත අරමුණකට යන්න ඕන. ඒ සඳහා විවිධ මඟ පෙන්වීම් ශාස්ත්‍රීය අධ්‍යයනයන් වෙන්න පුළුවන්. එයා ස්ථිරසාර වෙන්න ඕන. ඒකම මේ ප්‍රතිපෝෂණය ලබා ගන්න. හැමතිස්සෙම අපි කරන දේවල්දී අපිට පොතපතින් වෙන්න පුළුවන්, අවබෝධයක් තියෙන කෙනකින් වෙන්න පුළුවන්, විවිධ අධ්‍යයන වලින් වෙන්න පුළුවන්, පරිශ්‍රණ වලින් වෙන්න පුළුවන්, ප්‍රතිපෝෂණයක් ලබා ගන්න ඕන. මොකද අපිට හැමතිස්සෙම සාර්ථක වෙන්න බෑ. සමහරවිට අපි අසාර්ථක වෙනවා. ඒ හැම අවස්ථාවකම ප්‍රතිපෝෂණයක් ලබා ගන්න ඕනේ. දැන් අධ්‍යාපනයේත් ඒක වෙන්න ඕන. ළමයි ඉගෙන ගන්නවා, දක්ෂ ළමයි ඉගෙනගෙන යන සමහර ළමයිට ඒක පැහැදිලි නෑ. එයාට ඒ වෙලේ ප්‍රතිපෝෂණයක් අවශ්‍යයි. ඒ ප්‍රතිපෝෂණයත් එක්ක තමයි එයා නැවත බොහොම සරල විදිහට අපි කරුණු හඳුනාගෙන ඒ தত্ত্বය තේරුම් අරගෙන අධ්‍යයනය බොහොම ඉගෙන ගැනීම කියන එක සිදු වෙන්නේ. ඒකයි ඉගෙනීමේදී ප්‍රතිපෝෂණය අවශ්‍යයි. නායකත්වයේදී ප්‍රතිපෝෂණය අවශ්‍යයි. මොකද අපි හැමතිස්සෙම සාර්ථක වෙන්නේ නැති වෙන්න පුළුවන්. අසාර්ථක වෙන හැම අවස්ථාවකම අපි ඒ පිළිබඳව නැවත සමාලෝචනයක යෙදෙන්න ඕන. ප්‍රතිපෝෂණයක යෙදෙන්න ඕන. නැවත විමර්ශනය කරන්න ඕනේ. ඇයි මට වැරදුනේ? කොයි තැන්වලද? මොනවද වීක්නස්? ඒ වීක්නස් අඩු කරගෙන ඉස්සරහට යන්නේ කොහොමද කියන්නේ. ඒගොල්ලෝ තමයි සාර්ථක නායකයෝ වෙන්නේ. ඊගාව කරන අනුකූලතාවය දක්වන්න කියන එක. යම්කිසි දෙයකදී අපිට කියන්නේ අපි නෙගටිව් ඉල්ල හරියන්නේ නැහැ. ඒකට යම්කිසි අනුකූලතාවයක් දක්වන්න ඕනේ. විවිධ අදහස් වෙන්න පුළුවන්. විවිධ මතය දේවල් වලට ඒ සියල්ල අපි සංකලනය කරලා සාරවත් දේ අපි ගොනු කරගන්න ඕනේ. ඒක chart කරගන්න ඕනේ අනුපිළිවෙලට. ඒකයි වැදගත් වෙනවා මේ විවිධ අදහස් මතිමතාන්තර විවිධ පරිශ්‍රණ අනාවරණ මේවා එකතු කරගෙන මේවට අනුකූලත්වයේ දක්වමින් අපේ ගමන නිවැරදිම මාවතට අපි යොමු කරගන්න. හොඳ නායකයෝ මේ විදිහට තමයි මෙහෙවන්නේ ක්‍රියා කරන්නේ. ඊගාව එක නම්‍යශීලී වන්න කියලා. අර ඇඩැප්ටේෂන් කියන එක. ඒ කියන්නේ හැමතිස්සෙම නායකයෙක් නම්‍යශීලී වන්න ඕන. දෘඪ නායකයෝ ඉන්නවා. ඒකාධිපති නායකයෝ ඉන්නවා. ඒක වැරද්දක් කියනව නෙමෙයි. හැබැයි වඩා සාර්ථක වීමට නම්‍යශීලී වෙන්න ඕන. ඒ පරිසරයට, පුජ්‍යලයන් ගරු කරන්න ඕනේ, සහකම්පනය කරන්න ඒකම නම්‍යශීලී. ඒ කියන්නේ අපි ඒකෙදි වෙනස් වෙන රටාවට අපි වෙනස් වෙන්න ඕන. ඒ කියන්නේ අපිට එහෙම නැත්තම් විනාශ වෙන. අපි විතරක් නෙමෙයි ලොකු කණ්ඩායමක් විනාශ වෙන්න පුළුවන්. සමහර අදහස් වලට නම්‍යශීලී වෙන්න ඕන. සමහර වෙලාවලදී අපිට වෙනස් වෙන්න වෙනවා. ඒකයි නම්‍යශීලී බව ගොඩක් වැදගත්. ඊගායක දැනුම යාවත්කාලීන කරගන්න කියන එක. නායකත්වයේදී හැමතිස්සෙම අලුත් දැනුම. දැන් ලෝකේ ගොඩාක් දැනුම දවසින් දවස වෙනස් වෙනවා. අපිට අලුත් දැනුම එක ගියේ නැත්නම් අපේ නායකයෙක් අපි විනාශ වෙනවා. අපේ ව්‍යාපාරයේ අපේ නායකයෙක් විදිහට අපි කරන සියලු දේ අසාර්ථක වෙනවා. හැමතිස්සෙම ඒ කියන්නේ අලුත් දේවල් එකතු කරගන්න වෙනවා. ඒතකොට ඒකෙදි වැදගත් වෙන එක තමයි දැනුම යාවත්කාලනය කර ගැනීම. ඒකට කියවන්න ඕන, අධ්‍යයනය කරන්න ඕනේ, පරිශ්‍රණය දෙන්න ඕනේ. ඉතින් ඒ කාර්යය ගොඩක් වැදගත්. ඊගාව එක තමයි අන් අයට ලං විය හැකි වන්න කියන එක. එතකොට නායකයෙක් විදිහට දැන් අපිට අපි හිතමු රටක නායකයෙක් නම් එතකොට හැමෝම කැමති නෑ මේ නායකයාට. එතකොට පළවෙනි එක අපි හිතන්න ඕනේ ඇයි අපිට අකමැති? අපි කොහොමද ඒගොල්ලෝ ලං කරගන්නේ කියන එක. හොඳ නායකයෙක් එහෙමයි. එතකොට අපිට අපේ අනුගාමිකයෝ ඉන්නවා. තව අපිට අනුගාමිකයෝ එකතු වෙන්න ඕන. සමූහය එකතු කරගෙන හැමෝම එක ඉස්සරහට යන්න. යෝධ ගමනක් යන්න සඳහා ඒක අවශ්‍යයි. ඒකයි අන් අයට ලං විය හැකි වන්න කියන එක වැදගත් වෙනවා. එතකොට ඒකෙදි අපි අපේ කුසලතා, අපේ හැකියා ඒ පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ. ඊගාව එක තමයි අවසාන එක ආත්ම ප්‍රභව කියන්නේ වර්ධනය කරගන්න. ඒ කියන්නේ ආකර්ෂණීය වන්න කියන එක. තමන් ආකර්ෂණීය වන්න ඕන. ඒකට මහා ලොකු පෞරුෂයක් තියෙන්න ඕනේ නැහැ. ලොකු ලස්සනක් තියෙන්න ඕනේ නැහැ. ඒ ළමංගේ ආකෘතියක් තියෙන්න ඕනේ. තමන්ගේ අනන්‍යතාවය තමයි ඒකේ වැදගත් වෙන එක. ඉතින් ඒකෙදි තමන් එයාගේ කතාවෙන් අදහස් වලින් සවන් දීමෙන් සහකම්පණයෙන් මේ සියල්ල එකතු වෙච්ච එකක් තමයි අනිත් අය පිළිගැනීම. මේ සියල්ල එකතු කිරීමකින් තමයි මේ පුජ්‍යලයා තුළ මේ ආකර්ෂණීය බව ඇති වෙන්නේ. හැම නායකයෙක්ම යෝධ නායකයෝ මිනිසුන් අතර හරිම ආකර්ශනීයයි. මිනිසුන්ගේ මහා සිත් ගන්නවා, මහා දැවැන්ත වීරයෝ. ඒගොල්ලෝ කළු වුණත් සුදු වුණත් ඒගොල්ලන්ගේ චරිතය තුළින් මිනිසුන්ට දෙන්න දැවැන්ත පන්නරයක්.
ඒගොල්ල මිනිස්සුන්ගේ ජීවිත තුළ සදාකාලික ඉන්න වීරයෝ බවට පත් වෙනවා. සදාකාලික නායකයෝ, සදාකාලික මිනිස්සුන්ගේ ජීවිත වෙනස් කරපු මහා යුග පුරුෂයන් බවට පත් වෙනවා. එහෙමයි තමයි නායකයෝ. ඉතින් රටකට අවශ්‍ය එහෙම නායකයෝ, ආයතනයකට අවශ්‍ය එහෙම නායකයෙකු, සමිති සමාගමකට අවශ්‍ය එහෙම නායකයෝ. එහෙම නායකයෝ ඉන්න තැන හරිම සුන්දරයි. එහෙම නායකයෝ ඉන්න තැන අපි දන්නේම නැතුව හැමෝම එකතු වෙලා ලොකු සාමූහික ගමනකට යනවා. ඉතින් අපිට අවශ්‍ය එහෙම නායකයෝ.